අවංකකම දිනා නැති කිසිවිට වංකා සදහම් සිසිල පතුරයි විලසට පංකා නැති කර දමන අටියෙන් සිත්වල සංකා හිටිවන කවියගෙන එයි සිංහල ලංකා කෝකිල කූජනය ඇත සිවූපොන සත්දේ ගස්වැල් පලබාරයි හැම තැන වන බැත්දේ කවුරුත් එකතුවී සැනසිල්ලට පැත්දේ අසිරිය පැතිර එයි සිංහල අවුරුද්දේ රටටම වගේ ලොවටම කිරිතිරෙන්නයි කාටත් එක ලෙසට සෙනෙහස පැතිරෙන්නයි මව්පිය දෙපා ළඟ දරුවන් වැතිරෙන්නයි හිටුවන කවිය කාටත් කිරි ඉතිරෙන්නයි සුන්දර දසුන් මතුවේවා ලෙසට සිවුම් අදහස් වුවද මතුවේවා විලස නැවුම් හදවත් තුලින් නැතිවෙන්නයි සියලු තැවුම් හැම නිවසකම ඉදුනාකිරි බතද කැවුම් කැවුම් කොකිස් මුන් අලුවා ඇතුළු හැම අවුරුදු කෑම එක් වේ හැම මොහොතකම සිංහල හින්දු අවුරුදු දා ඇතිව පෙම හිටුවන කවියකින් ආසිරි පතමි මම හිටිවන කවියකින් ආසිරි පතමි මම අවුරුදු උදාවෙන් ඔබටද මෙමාහට
යහපත සැදේවා ඉන් හැම මොහොතකට. ආසිරි පැන්ද ඉසිනෙමි මාසියලු විට, නිරතුරු වඩිත් වාමව සරසවිය ගිට. හිටුවන ලෙසින් දෙමි සෙත් කවි ප්‍රදානය, මොහොතක කරන්නෙමි කාටත් විදානය. සිව්කොන පැතිර යන සදහම් නිදානය, සෙත්සිරි කෙරේමි අවුරුදු උදානය, සෙත්සිරි කෙරේමි අවුරුදු උදානය, සෙත්සිරි කෙරේමි අවුරුදු උදානය. ඇත්තටම මේ අවුරුදු උදානය ඔබේ ජීවිතයට සෙත්සිරි වේවායයි මා මේ වෙලාවේ හිටුවන කවිය තුලින් sinhalalanka.com වෙබ් අඩවියේ සදහම් සිසිලොස්සේ ඔබට ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මෙහි අනුශාසක ආනන්ද වහන්සේ වූ අපේ සගමනෝමදස් පඬිතු හාමුදුරුවන්ට, ඒ වගේම සිංහල ලංකා වෙබ් අඩවියේ සියලු කාර්ය මණ්ඩලයට, ඒ වගේම අවුරුදු 3කට වඩා කාලයක් සිංහල ලංකා සදහම් සිසිලොස්සේ අපිව සමන්දුන් නරඹපු සදැහැති ලස්ස සංඛ්‍යාත ජනතාවට, පුළුමහත් ලෝකයටම උදාවන සිංහල හින්දු අලුත් අවුරුද්ද සතුට සාමය සමාදානෙ සෞභාග්‍ය සතුරුන් සුබ නව වසරක් වේවා. තුනුරුවන්ගේ ආශිර්වාදයත්, දනදා හාමුදුරන්ගේ පිහිටත්, විජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ පිහිටත්, සියලු දෙවියන්ගේ ආශිර්වාදයත් ලැබේවායයි මේ හිටුවන කවි දේශනාව අවසානයේදී ඔබට මා ප්‍රාර්ථනා කරනවා. ඔබට තුනුරුවන්ගේ රැකවරණයෙන් සුබ අලුත් අවුරුද්දක් වේවායයි අපි ආශිර්වාද කරනවා. තෙරුවන් සරණයි.